හොඳටම වැස්ස. එළි වෙනකන් වැස්සා. ඔෆිස් යන්න තමයි හදන්නේ. ඉතින් අද පොසොන් පොය කියලා අපිට නිවාඩු නෑනේ. ඉතින් අපි ඔෆිස් යනවා. ඒත් ඔෆිස් යනකොට ගොඩාක් දුකයි. ඒකට මොකක්ද දන්නවද හේතුව? අද ඉතින් දන්සල් තියෙනවා. ඉන්න තැන ළඟම තියෙන දන්සලටවත් යන්න විදියක් නෑ. ආසම එක අයිස්ක්‍රීම්. යන්න වෙන්නේ නැහැ. මොනවා කරන්නද ඉතින් ඔෆිස් යන්න ඕනේ? වත්තේ ගෙදර හන්දියෙත් තව චුට්ටක් දුරට එද්දිම වත්තේ ගෙදර හන්දියෙත් තියෙනවා ආයේ අයිස්ක්‍රීම්ලු. අයිස්ක්‍රීම් වුණාට යන්න විදියක් නෑ. අද පාරේ මිනිස්සුත් නෑ. මං හිතන්නේ කට්ටියම අද හොඳට රෙස්ට් කරනවා. අපිට රෙස්ට් එක නෑ, අපි වැඩ. විනාඩි 15ක් විතර පාරේ බලන් හිටියා එක බස් එකක්වත් නෑ. බලන් ඉඳලා බලන් ඉඳලා හෝමාගම බස් එකක් ආව නෑග්ගා. නෑගි ගාම කොන්දොස්තරය කෑ ගහනවා ටිකට් ගනින් ටිකට් ගනින් ටිකට් ගනින් කියලා. මොනවත් ලස්සන බස් එක හැබැයි ඈ. ඊට පස්සේ ඉතින් ටිකට් අරගෙන ඇවිල්ලා යුනියන් ප්ලේස් එකෙන් බහින්න තමයි හදන්නේ. බැහැලා යන ගමන් කල්පනා කරා අම්බෝ අදත් වහින්න වගේ තමයි තියෙන්නේ කියලා. හොඳට මඳුරු කරලා තිබ්බේ. මේ ඉන්නේ ඉතින් මාම. පේනවනේ තාම නිදිමතේ යන්නේ. හරි. ඔයාලට පේනවද මේ මොකද්ද බිල්ඩින් එක කියලා? දන්න කෙනෙක් ඉන්නවනම් කමෙන්ට් කරන්න. මං ඉතින් එතන බිල්ඩින් එකේ පිටිපස්සේ තමයි ඉන්නේ. පින්බර පොසොන් පෝයක් වේවා ඉතින්. ඕන් ඉතින් ළඟ දන්නේම නැතුව ළඟටම ආවා. ගෙදර කවුද? මං ආවෝ. ගෙදර කවුද? තට්ටු කරා තට්ටු කරා ඔන්න සිකියුරිටි අංකල් දොර ඇරියා. සිකියුරිටි කට්ටිය අද මාරු වෙලානේ. මෙයා බලනවා කවුද මේ ඇවිල්ලා ඉන්නේ කියලා. ඉතින් මට ID එක පෙන්නන්න කිව්වා. ඉතින් මම අමාරුවෙන් අමාරුවෙන් අස්සේ තිබ්බ ID එක ඇදලා ගත්තා. ID එකකින් ඉන්න එක්කෙනාමලු මමත් එහෙනම් යන්න කියලා. ඉතින් කිව්වා ඔන්න ඉතින් ඔෆිස් එක ගා ඇතුළටම ආවා. ආවා කිව්වට ඉවර වෙන්නේ නැහැ. ෆින්ගර් ප්‍රින්ට් එකක් ගහන්න ඕනි. ඉල්ලනේ. හරි. ආවා කියන්නේ ඉතින් ගහන්න තියෙන එකම ලකුණ තමයි ෆින්ගර් ප්‍රින්ට් එක. ගැහුවා ඒක. දාන්න දාන්න. ඒකත් ගහලා ඉතින් ඇතුළේ ලිෆ්ට් එක ඉතින් හදේ අපේ මන්දගාමී කෝච්චියක් ඔය. ඉතින් මං ඇතුළේ ලිෆ්ට් එකේ යන්න කැමති නෑ, එළිය ලිෆ්ට් එකේ යන්නේ. එළිය ලිෆ්ට් මොකද මට හතරවෙනි තට්ටුවට තමයි යන්න ඕනේ. මේ ලිෆ්ට් එකේ කෙලින්ම ගියාම හතරෙන් තමයි නවතින්නේ. ඒක වාසි. මොකද මැද ලිෆ්ට් එකේ ගියොත් එimhe 1 2 3 ඔක්කොම නවත්තනවා. ඉතින් මේ මාම වෙලාවක ට්‍රැක් ගණන් ගන්න එපා. ඉතින් අපි ලිෆ්ට් එක ඔබලා ලිෆ්ට් එක යනකම් බලන් ඉන්නවා. මේ දවස්වල යන කතාර ටික තමයි අර දොර දාලා තියෙන්නේ. ඔයාලට පේන්නේ නැතුව ඇති මට ළඟ ගන්න අමතක වුණා.